අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ, රවන්න එපා නැති අතරේදී. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ, ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බෙරි යන්නේ එක දශමයෙන්, සිද්ධ වෙන ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන පැය 24 වේදනාව හුරු කළා මං සයිලෙට. ඇස් දෙකෙන් බලාගනින් මං ගේම දෙන්නේ දෛවෙට. ගහන පාර ගැහුවා මං රිදෙන්නම, ආවේ මූ අරින්න මං අවංක වෙන්න වෙන්නම. ගෙවුණ අවුරුදු 20ම ලොකුම පන්නරේ ප්‍රතික්ෂේප වීම. දැන් උන්ගේ ඇස් වලින් දකින්නේ වික්ෂිප්ත වීම. ඉවසන් ඉන්න අවසන් මාරේ දෙවෙනි පාර බං. අඩි ගණක් උඩ ඉන්න නායකේ දුබයි පොළොවේ ගාව බං. උඹලා තනි ජරාව බං. ආව පාරේ නෑ දෙපැත්තේ තිබ්බේ රෝස මල්, තිබ්බේ අසුභවාදී මූණවල්. මං දැක්ක ලෝකේ ඕන තරම් අප්‍රසන්න සිද්ධි. ඒ අත්දැකීම වේවැල් මට ගැහුවා වැරදි වෙද්දි මාව මා විසින් මරා භූමි දානයක් කරා. එකපාරක් පුරුදු වෙන්න දහස් වාරයක් කළා. මේ ගේමේ ගෝත පැටව් වෙන විකාරයක් කළා. මේක සුද්ධ කරන්න එන්නේ මං සුනාමියක් වෙලා. පෙන්නන්නේ අවසන් ජවනිකාව හරිම දවසේ නොකඩවාම මිනිත්තු තුනකින් මරන්නේ පොළොවේ හොඳම හරිය නෙමෙයි මේ තාම. බලපන් මං එන පාර බොලගේ මිම්මෙන් මැනපන් මාව ලැබෙන්නේ අපාය සැලකිලි මම ඉපදුනා නිසා පවට දාව. ඇයි බලන්නේ මං එක එකාගේ රැස් මාව අද මේ ඉන්න තැනට කවුරුත් දැම්මේ නෑ ගෙනත්. ඇයි ගෑනු වැඩ කරන්නේ ඩෝ උඹ පිරිමියෙක් වෙලත්? මං අවංකයි උඹ වංකයි එක අකුරකින් වෙනස්. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ, රවන්න එපා නැති අතරේදී. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ, ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බෙරි යන්නේ එක දශමයෙන්, සිද්ධ වෙන ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන පැය 24 කනා මැදිරියන්ව දැකලා ගින්දරට හිනා. උඹ ඉගෙන ගනින් බලන් ඉඳලා මං කරන දිහා. උඹ ලියන දේවල් දැකලා අපේ අත්වලට හිනා. මං අකුරු දිහා බලන් ගින්න මැද්දටම ගියා. වසන්න බෑ දෙපැත්ත කන මිනිස්සු එක්ක කොහොමවත්. හිතන්න ගත්ත හින්දා බෙරලා ඉන්නේ මෙහෙමවත්. මිනිස්සු තමයි අපාය වෙච්ච ලෝකයකට යා කළේ. මං නිහඬයි ඇඟ ඇතුලේ ඉන්න තිරිසනයි කතා කළේ. පවට ලෙන්ගතු යකාගේ බැල්ම වැටුණු ජීවන රටාව හිතුවක්කාරකම පොවන්නේ මට බලෙන්ම තිබුණා ඕන තරම් හේතු මට නිଷ୍කාරණේ මැරෙන්න. උඹ පිස්සලක් හොයද්දි චිත්‍රය ඇඳ මං ඇඳෙන්න. කාලකණ්ණි මිත්‍රයා අන්තරාය ඖෂධ. උඹට තියෙන්නේ උඹට බැරිද මං කරාපු අවුලද සරලයි. පිරිමි විභාග මාරුවේ යන් ගවුමට සීතලේ හැදිච්ච උන් ඔරොත්තු නෑ බං අවුවට. දැන් කරන්න හානිය අඳුරගත්ත පානිය අවස්ථාවාදී හැත්ත කෝ වරෙන් මෙතන වාසිය. උඹලා කියන අකුරු හෝඩියෙත් ඇති ගේමේ රඟන සින්ති හැත්ත මොන්ටිසෝරියෙත් ඇති. පළමු වදන ගලප ගද්දි වයස 15ක් ඇති. මට බනින එවුන් මගේ සින්දු අහනවත් ඇති. උඹ සල්ලි ගැන කතාව ගෙදර වහලවත් නැති. උඹ වචන දැම්මේ මට නම් අවදානමක් ඇති. DBILL.